අපි මේ වීඩියෝ එකෙන් බලමු ප්‍රීසෙට් එකක් ඇප්ලයි කරාම ෆොටෝ එකකට ස්කින් කලර් එක වෙනස් වෙනකොට ඒක හදාගන්න විදිහයි ඇඳුමේ කලර් එක වෙනස් වුණොත් ඒක හදන විදිහයි ඊට පස්සේ ලයිට් ඩාර්ක් ඒරියාස් ලයිට් ඒරියාස් අපි කලර් කරගන්න විදිහ ස්කින් එක රීටච් කරන විදිහ මේ ෆුල් වීඩියෝ එකේ තියෙනවා. ඕගොල්ලන්ට මාත් එක්ක එකතු වෙලා මේක බලන්න පුළුවන්. ඕගොල්ලන්ට ඕන ටික මේකෙන් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා ඇත්තටම. අපි ඉස්සෙල්ලාම බලමු දැන් මේකට ප්‍රීසෙට් එකක් දාලා. normally කැමරා රෝ වලට ගිහිල්ලා දාන්නත් පුළුවන්. නැත්තම් ඔයාලට පුළුවන් ෂෝට්කට් එකෙන් කැමරා රෝ ඕපන් කරගන්න control shift A ගහලා මම දැන් මේකට ප්‍රීසෙට් එකක් ඇප්ලයි කරනවා. සාමාන්‍යයෙන් බලලා මම හදාගත්ත ප්‍රීසෙට් ටිකක් තියෙනවා. අතරම මට ඒව තමයි මම ගොඩක් වෙලාවට යූස් කරන්නේ. normally මම මේ ෆොටෝ එකට දානවා මේ වගේ ප්‍රීසෙට් එකක්. දැන් මේක දාපුවාම බලන්න දැන් මේකේ ස්කින් එක ගොඩක් ඩාර්ක් වුණා. එතකොට මේ ඇඳුමත් ඇත්තරම අපිට ඕන කලර් එක නෙවෙයි තියෙන්නේ. සාමාන්‍යයෙන් සුදු පාට සාරි එකක් සුදු පාට තියෙන්න බෑ. සුදු පාට නැති වුණාම මෙතන වෙනසක් පේනවා. ඒක මේ එක්ස්පෝස් එක වැඩි කරාට ඒක වෙනස් වෙන්නේ නැහැ. එතකොට එහෙම හදන්න පුළුවන්. මෙහෙම හැදුවොත් අපිට ඕන ඩීටේල් ටික ගන්න බැරි වෙනවා. ඒක හිමින් සැරේ හදාගන්න ඊට වඩා ලේසි ක්‍රමයක් තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. වීඩියෝ එක බලාගෙන ඉන්න ගොඩක් මිස් කරගන්න එපා පන්නලා. හරි. දැන් මෙහෙම ප්‍රීසෙට් එක ඇප්ලයි කරාට පස්සේ දැන් ස්කින් එකේ කලර් එක වෙනස් වුණා. එක. ඊට අමතරව දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මෙතන ඩාර්ක් ඒරියාස් ටිකක් තියෙනවා. ඒක ස්කින් කලර් එකට සමාන්තර නැහැ. ඒක ෂැඩෝ එකක් වුණත් ඒක අනවශ්‍ය විදිහට පේනවා වැඩි. ඒක අපි හදා ගන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට Retouch Pro use කරන්න පුළුවන් මේ product වැඩවලට මේ plugin එක. මේක ඔයගොල්ලන්ට ගන්න මම link එක දාලා තියන්නම් description එකේ. මේකේ තියෙනවා skin tones කියලා. මේ තියෙන්නේ panel එක. panel එකේ මේකට ගියාම skin tones වලට ගියාම මේ වගේ layers ටිකක් එනවා. අපි මේ layers එකෙන් අපි හදාගමු සාමාන්‍යයෙන් හරි මේ වගේ දාගෙන try කරමු මේ වගේ තැනක් select කරගෙන ඇඳ ගන්න. normal brush tool එක ගන්න. brush tool එකේ flow එක 75ක් වගේ සාමාන්‍යයෙන් තියාගන්න. 75ක් වගේ තියාගෙන opacity එක 100 වල තියාගත්තට ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට panel එක එතකොට layer එක අපිට පුළුවන් මේ opacity එක බස්ස ගන්න. ඒක නිසා ලොකු issue එකක් වෙන්නේ නැහැ. මේ වගේ කලර් එක වැඩි වගේ තේරෙනවා නම් ඒක සාමාන්‍යයෙන් අපිට මෙතනින් ආපහු කලර් එක වෙනස් කරගන්න පුළුවන්. අපිට සෙට් වෙන ගානට අනිවාර්යෙන් හදා ගන්න ඕන. ඒක අනවශ්‍ය විදිහට අරගෙන තේරුමකුත් නැති නිසා අනිවාර්යෙන් හරියන විදිහට හදා ගන්න ඕනේ. ඒක මේ කලර් එක අපිට ඒක ෆොටෝ එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. එක එක ෆොටෝ එකත් එක්ක. ඇත්තට මේකේ කළු කට්ටි සුදු කරන කතන්දරයක් නෙමෙයි තියෙන්නේ. මොකද අපි දාන ප්‍රීසෙට් එකත් එක්ක ස්කින් එකට වෙන හානිය ආපහු නැති කරන්න තමයි අපි මේක ගොඩක් වෙලාවට කරන්නේ. මේ වගේ හිමින් සීරෝ එකනේ. අද ගන්න ඕනේ ස්කින් එක ලස්සනට. ඒක හදිසියෙන් නම් කරන්න බෑ. ඇත්තටම ඔයගොල්ලන්ට පෙන්නන්න මම මේක ඉක්මනට කරන්නම්. හරි මෙහෙමයි. දැන් මේ ටික අතර මේක ඩාර්ක් ඒරියා ටික හිමින් සැරේ මේ ටිකත් හිමින් සැරේ අරගත්ත කලර් එකෙන්ම පොඩ්ඩක් බ්‍රෂ් කරගන්න. ඒක කලර් capacity එක පොඩ්ඩක් අඩු කරගත්තොත් ප්‍රශ්නයක් නැහැ.
එතකොට මේ අතේ දැන් අතන මේ සාරි එකේ මේ වේල් එක ඇතුලින් පේන ටිකත් ගොඩක් වෙලාවට ෂැඩෝස් වලින් වැහිලා තියෙන්නේ. ඒක නිසා අපි ටිකක් හරි එක ලයිට් අප් වෙන විදිහට මේකෙන් ඇඳගත්තා නම් එතකොට ඔයාලට පේනවා සාමාන්‍ය ස්ක්‍රීන් එක ඇත්තටම කලර් එක මේකෙන් පේන්න ගන්නවා. මේ පේනවා වගේ සාමාන්‍ය ගොඩාක් බ්‍රෂ් කරන්න යන්න එපා. එතකොට අර නිකන් තේරෙනවා ඒක ඇත්තටම මේ කියන්නේ බර එඩිට් එකක් දීලා කියන්නේ අපි ආටිෆිෂල් වගේ එහෙම එකක් තේරෙනවා. එහෙම නැති වෙන ගානට අපි හදා ගන්නවා. ඊට පස්සේ මේ ලේයර් එක අපි සාරි එක ඇත්තටම සුදු පාට නිසා සුදු පාට දා ගන්නවා. සුදු පාට දාගෙන ඊට පස්සේ සාරි එක ඇඳ ගන්න හිමින් සරේ. ගොඩක් වෙලාවට සාරි එක ඇඳ ගන්නකොට පරිස්සමෙන් ඇඳ ගන්න. මොකද සාරි ඩීටේල් නැති වෙන ගානට ඇඳ ගන්න ඕනේ. ගන්න දැන් අර දම් පාට නිල් පාට වගේ වෙලා තිබ්බ ටික හිමින් සරේ සුදු පාට වෙනවා. මල්ලලත් සුදු පාට තියෙන නිසා මම මල්ලලත් පොඩ්ඩක් ඇඳ ගන්නවා. හරි. ඊට අමතරව මේ අතේ පොඩි ගතියක් පේනවා දම් පාට ගතියක් වගේ. මම ඒකට පොඩ්ඩක් ඔපැසිටි එක මෙතනින් අඩු කරලා ඒක පොඩ්ඩක් ලාවට ඇඳ ගන්නවා. මොකද හේතුව මේක ගොඩක් අඳින්න ගියොත් එහෙම අත නැත්තම් ගොඩක් සුදු වෙන්න ගන්නවා. එතකොට කැටයි. ඒක නිසා ලාවට මෙහෙම නිකන් ෂේප් එකේ ඇඳ ගන්න ඕනේ. හරි. ඒක පේන්නේ නැති වෙන්න ඇඳ ගන්න ඕනේ. නැත්තම් ඒක පේනොත් ඇත්තටම කැටයි ගොඩක් ඇඳලා කියලා. හරි. ඊළඟ වැඩේ තමයි අපි දැන් black areas. හරි. මෙතෙන්ට අපි ඊළඟට දෙනවා black. මේ වගේ ඉස්සලා වගේමයි. වගේ අවුල් වෙලා තියෙන දැන් ටික පොඩ්ඩක් shape එකේ අඳ ගන්න. මේකෙන් වැඩි මේව කරන්න එපා. එතකොට artificial කියලා තේරෙනවා. shadows එහෙම වුණාම. හරි. ඊට පස්සේ අපි මේක merge කරගන්නවා layers ටික ඔක්කොම merge group දීලා sorry මේ ටික ඔක්කොම එකපාර control alt shift e දුන්නාම merge වෙනවා. හරිද? ඊට පස්සේ අපි retouch කරන්න යමු මේක. frequency separation lazy මේකෙන් ගන්න retouch pro එකෙන්ම ගන්න පුළුවන් frequency separation තියෙනවා. ඒකෙන් අපි ගමු නැත්තම් හරි. ඕකෙන් use කරන්නත් පුළුවන්. ඇත්තටම මම frequency separation කරන්න නම් මේක use කරනවට වඩා මම ගොඩක් වෙලාවට use කරන්නේ මගේ තියෙනවා මම හදාගත්ත එකක් action එකක්. ඒක තමයි මම ගොඩක් වෙලාවට use කරන්නේ. හරි. ඊට පස්සේ අපි මේකේ high frequency layer එක උඩ මේ same thing retouch pro එකේ එතකොට මගේ action එකයි දෙකම එකයි. පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. මම ඔයගලන්ට ඕන නම් මගේ action එකක් දෙන්නම්. ඒකත් මම ඕන link එකකට දාන්නම් description එකේ දාලා තියන්නම්. ඔයාලට ඕන එක ගන්න. මේකේ දැන් අපි high frequency කියන layer එකට උඩට ගිහිල්ලා සාමාන්‍යයෙන් අපි retouch කරන්න ගොඩක් වෙලාවට ගන්න mixer brush එක. ඊට කලින් මේ අපි තියෙන මේවා ටික black අයින් කරගෙන ඉමු. ඊට පස්සේ spot healing tool එක අරගෙන high frequency layer එක උඩ පොඩ්ඩක් මේ වගේ shape එකේ ගොඩක් නැතුව මේ වගේ තියෙන ටික spot කරගන්න. ඊට පස්සේ ගොඩක් වෙලාවට ඒ වගේ තියෙනවා නම් ඒ ටික පොඩක් අයින් කරලා ඉන්න. මොකද හේතුව නැත්තම් මේ අර mix brush එකෙන් අදිනකොට ඒක පේන්න ගන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඊට පස්සේ අපි mix brush එක ගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ values ටික මම දාලා තියෙන්නේ මම හදාගත්ත values ටිකක්. ඔයාලට මේ values ටික use කරන්නත් පුළුවන් ඕන නම් නැත්නම් ඔයගොල්ලන්ට values ටිකක් හදාගෙන
යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේ වගේ හිමින් සැරේ ක්‍රමානුකූලව හදිස්සියක් නැතුව කරගන්න ඕන. නැත්තම් ඩීටේල් ලොස්ට් වෙන්න පුළුවන්. නැත්තම් අනවශ්‍ය තැන් වලට යන්න පුළුවන්. හිමින් සැරේ මූණ කරනකොට ගොඩක් වෙලාවට මේ කම්බුල් දෙක එහෙම පිළිවෙලටම හිමින් සැරේ කරන්න ඕන. මොකද නැත්තම් අතරම අවුල් වෙන්න පුළුවන්. මේ මේ ටික ඔක්කොම ඇඩ්වාන්ස් විදිහටම කරන්නේ නැහැ. අතරම අනතර වීඩියෝ එක ගොඩක් වෙලාවට දික් වෙන්න පුළුවන්. ඒක නිසා මම මේකේ ටිකයි කරන්නේ. ඒතර ටික පස්සේ අපි ලෝ ෆ්‍රීකවන්සි ලේයර් එකෙන් අරගෙන හයි ෆ්‍රීකවන්සි එකේදී කරන්නේ බ්ලර් කරන එක විතරයි. හරිද? ලෝ ෆ්‍රීකවන්සි එකේදී අපිට පුළුවන් දැන් ඔයගොල්ලෝ බලන්න මෙතන මෙහෙම මම කරකවනකොට මේ තියෙන ලයිට් එක, එතකොට එක්ස්පෝස් එක, කලර් එක ඔක්කොම ටික මික්ස් වෙනවා. ඒක නිසා දැන් මේ වගේ දැන් මෙන්න මේ හරිය වගේ ඔයාලට පේනවා ඇති. දැන් මේ හරිය තියෙනවා මේ පොඩි මේ තියෙනවා වගේ මොන හරි කලර් පැච් තියෙනවා නම් ඒ ටික පොඩ්ඩක් අයින් කරගන්න. මේකෙන් පුළුවන් අපිට ගොඩාක් කරන්න එපා. මොකද හේතුව මූණ ෆ්ලැට් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ආපහු අපිට ඩොජ් ඇන්ඩ් බර්න් කරලා හදන්න වෙන. කොහොමත් අනිවාර්යෙන් ඩොජ් ඇන්ඩ් බර්න් කරන්නම ඕනේ. හරි. මම මේ වීඩියෝ එක දැනට මෙතනින් නවත්තනවා. මොකද හේතුව මට වීඩියෝ එක ගොඩාක් අදගෙන යන්න බෑ. ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්නම් අපි කොහොමද ඊළඟට මීට වඩා ඇඩ්වාන්ස් විදිහට මේ රීටච් කරගන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකල් මේකෙන් නවතිමු එහෙම.